500. 500? No. ඔන්න ඉතින් ඔයාලව අද එක්ක යන්න යන්නේ හරි ලස්සන තැනකට. ඉතින් මේ දැන් මෙච්චර කල් මං හිටියේ මේ පොකරවල. ඉතින් දැන් සතියක් වගේ හිටියේ පොකරවල යාළුවගේ රෙස්ටුරන්ට් එකේ. ඉතින් දැන් අපි දැන් මං යන්න යන්නේ මේ යාළුවා දන්නේ නෑ. යාළුවව පුදුම කරන්න යන්නේ. යාළුවා තාම දන්නේ නෑ මොකද්ද කියලා. යාළුවා මෙතන ඉන්නවා. ඉතින් මේ ඉන්නේ. Hello, hello. Prem අපේ යාළුවා. ඉතින් එයාට ඉන්නවා ලංකාවේ යාළුවෝ ගොඩක්. Do you have, there are so many Sri Lankan friends, right? Yeah. I have a big brother, Ramana. Lankeswar is there, so I'm very happy to meet Nalanda here. He's the first guy who come to Nepal by himself to explore. So all the Sri Lankan people, please welcome to visit Nepal. It's a very beautiful country. We do have a lot of mountains, river, and you can enjoy. We do have a lot of possibilities of the trekking. So stay tuned. Welcome to visit Nepal and Pokhara especially. The Pokhara is the capital of tourist town in Nepal. So beyond that, if you love the nature, we have everything here. And especially if they are come to Pokhara, they should come to Sukuti, local Sukuti restaurant. Yeah, because if you come to Pokhara, then we have a restaurant called Local Sukuti Restaurant. So we say eat and drink like a local. So you will welcome here all the time. We serve with the big smile. Yeah. Why it's a local Sukuti, that name? Local means local, right? Yeah. Sukuti, it is like a dry smoked meat. It has a big culture in Nepal. Wherever you travel, especially people eat sukuti with the drinks also, usually. But people who don't drink also, they love to have sukuti. Many Nepalese who live in abroad, they also want sukuti as a souvenir from Nepal. That's why this name is local Local sukuti. So Okay. Now your name is Prem, okay? Prem, Prem Baba. Okay. You know, frame in frame, you know, you don't know. Still you don't know, okay? Okay, I will show frame in frame, okay? Okay, okay. Okay. යාළුවා තාම දන්නේ නෑ. Check this. Check this. Yeah. आग लगा देंगे। Now frame, frame in frame. Yeah. Family. Thank you, thank you, Nalanda. It's a big love, and I'm very happy. I think I meet the lot of Sri Lankan friend from there, but he's the first guy who is exploring India, Nepal, Bangladesh, Indonesia, Vietnam. I think you guys should support him to travel more, so he can, what it's called, he can impress you, or he can give you courage to travel the world, because as he said, a lot of Sri Lankan people not travel that much, but my point of view, I'm also a good traveler. I love travel, I love nature. So if you leave your home, beyond that there is a beautiful world which can give you best vibes. So keep on travel. Yeah, okay. Thank you. Thank you, Nalanda. It's okay, it's okay. Yes. Small gift from me. Okay. So I want to pass thanks to his wife also. අපේ ප්‍රේම්ගේ wife. ඉතින්, yeah, අපනා නාම කියා හై? Pramila. Pramila. ඉතින්, ගොඩක්, ඒ කියන්නේ රහට කෑම හදලා දුන්නා. ඉතින් මේ ලෝකල් සුකුති කියන්නේ ඉතින්, මෙහෙ විදිහට කෑම කන්න පුළුවන් මෙහෙට ආවොත්. ඉතින් ආවොත් අනිවාර්යෙන් ඇවිල්ලා යන්න ලෝකල් සුකුති රෙස්ටුරන්ට් එක. එතකොට, මේ, අපේ යාළුවගේ අතින් රසට කෑම කන්න පුළුවන්. They can taste, very good, food. Thank you. Yeah. So, එතකොට මේ ඉන්නේ අපි. අපේ ප්‍රේම්ගේ බ්‍රදර්, නා? ප්‍රේම් බ්‍රදර්. ඉතින් මේ දෙන්නා පැරාග්ලයිඩර්ස්ලා. දැන් මේ යාළුවාට පුළුවන්, ඩුවෝ යන්න මේ දැන්, තනියෙන් යනවා. ඉතින්, nice to meet you too also. මේ ඉන්නේ හොඳ YouTuber කෙනෙක්. What is your YouTube name? Explorer from Nepal. Explorer from Nepal. මම දාන්නම් link එක. මාර ලස්සනයි. නේපාල ගැන, කල්චරල් වීඩියෝ ඔයගොල්ලන්ට බලන්න පුළුවන් ඒ YouTube channel එකේ. ඉතින්, thank you මේ ඔක්කොටම. ඉතින් එහෙනම් අපි ඉස්සරහට හම්බෙමු. ඉතින් ඔන්න යාළුවාගේ රෙස්ටොරන්ට් එකෙන් එළියට ආවා. මේ රෙස්ටොරන්ට් එකේදී මට හම්බුණා යාළුවෙක්. ඊට පස්සේ යාළුවාගේ මල්ලි අයියා කෙනෙක් ඉන්නවා කියලා. වොලන්ටියර් ප්‍රොජෙක්ට් කරන. ඊට පස්සේ මට එයාව සෙට් කරලා දෙන්නම් කිව්වා. දැන් යාළුවා හම්බෙන්න යන්නේ, යාළුවා ඇවිල්ලා ඉන්නේ. ඔන්න බලන්න යාළුවා. අපනා නාම කියා හై බ්‍රෝ? Robin. Robin. ඉතින් ඔන්න යාළුවා තමයි මේ අපේ වොලන්ටියර් වැඩේ සෙට් කරලා දුන්නේ. Thank you bro, for that volunteer project. Yeah. So next week I will stay there. Yeah. So maybe you will also come na. ඉතින් යාළුවත් භාග වෙයි මේ, මොකද යාළුවට වැඩ වගයක් තියෙන හින්දා එන්න විදිහක් නෑ. ඉතින් අපි බලමු. Let's go, okay. Yeah. අපි දැන් බස් එකක් එනකන් ඉන්නේ මේ බස් හෝල්ට් එක. මේ නේපාලේ බස් හෝල්ට් මේ තියෙන්නේ. මේ තියෙන්නේ බස් හෝල්ට් එක. ඉතින් මෙහෙ මේ බස් යන්නේ මේ අර සිටි බස් කියලා යනවා. පොඩි බස් එකක්. ඉතින් සිටි බස් එක තමයි දැන් ස්ටෑන්ඩ් එකට යන්න ඕනේ. අපි බලමු ගිහිල්ලා. ඔන්න ඉතින් මේ බස් එකක් එනවා, මෙන්න මේ කොළ පාට බස් එක. ඉතින් ඕව තමයි සිටි බස් කියන්නේ. ඒක නම් මොකෙක්වත් නෑ හැබැයි. Let's ask. අපි ගිහිල්ලා ආවම යාළුවා අහලා මාව දායි බලන්න. යාළුවොත් එනවා. Yeah. ඔන්න බස් එකට නැග්ගා. මෙන්න මෙහෙම තමයි බස් එක තියෙන්නේ. මේ තියෙන බස් එක. මේ සිටි බස්. පස්සේ සීට් තියෙනවා. බස් එක වෑන් එකක්. Look like van. ඉතින් වෑන් එකක් වගේ පොඩි. ඉතින් අපි බලමු. ඔන්න ඉතින් මේ ඔය දැන් ඉස්කෝලේ එකට තමයි යන්න යන්නේ. මේ වොලන්ටියර් ප්‍රොජෙක්ට් එක කර. මෙන්න මේ වාහනේ තමයි යන්නේ. ඉතින් කිලෝමීටර් 50ක් වගේ යන්න තියෙනවා මෙතන ඉඳන්. ඉතින් අපි ගිහින් බලමු. මේ ඉන්නේ යාළුවා ඉන්නවා, ඩ්‍රයිවර් ඉන්නවා, එතකොට කට්ටිය ඉන්නවා. අපි ගිහින් බලමු. You can take the fourth seat. Yeah. මට ඉතින් පළවෙනි සීට් එක හම්බුණා. අපි ගිහින් බලමු. ඔන්න ඉතින් මෙහෙම තමයි අපේ වාහනේ තියෙන්නේ. ඉතින් මේ ඉන්නේ යාළුවා දැන් යන්න හදන්නේ. බාගද හෙට එයි. ඉතින් අපි බලමු යාළුවට වෙලාව තියෙන හැටියට වෙලාව තිබුණොත් එන්නම්කෝ. ඉතින් thank you bro for everything. ඉතින් පොකරවල ඔන්න යාළුවා රෙස්ටොරන්ට් එකේ තමයි හම්බුනේ. ඉතින් what do you want to say for Sri Lanka? We love you guys. Okay. See you later. Yeah, Thank you. see you. Okay, see you later. Okay. Take care. Bye bye. Okay. ඔන්න ඉතින් මෙන්න මේ වෑන් එකේ තමයි දැන් යන්නේ. කිලෝමීටර් 50ක් තියෙන්නේ, රුපියල් 230යි වෙන්නේ. 230 කියන්නේ අපේ රුපියල් 540ක් වගේ. ඉතින් ඒ ගානට ලාභයි. ඉතින් සැපට ගිය හැකි මේ බසුත් තියෙනවා. මෙහෙ මේ නේපාලේ දැන් ඕනම පාරක මේ බස් තියෙන පාරවල් වලත් මේ වෑන් තියෙනවා. ඉතින් හරි ලේසි, පොඩි ගානේ වැඩි. බස් එකේ කියන තව රුපියල් 30ක් 40ක් වගේ අඩු වෙන්නේ. ඉතින් මේ කියන්නේ එක ලේසි. ඉතින් ඒකින්ද තමයි වෑන් එකක් තෝරගත්තේ. ඉතින් මම පෙන්නන විව් එක මාරම ලස්සනයි. මේ බලන්නකෝ. මාර ලස්සන විව් එකක් තියෙන්නේ. ඔන්න ඉතින් මේ දම්මුළු කියන ටවුමට ආවා. දැන් බහින්න තමයි යන්නේ. දැන් ඊට පස්සේ මෙතන ඉඳන් බස් එකක් ගන්න ඕනේ. මෙතන ඉඳන් යන්න තියෙන්නේ මේ කිලෝමීටර් 10ක් වගේ තව. අපි බලමු. 230යි මේකේ ගාන. බස් එකක් හම්බුණා. මේ ඉන්නේ ඩ්‍රයිවර් මහත්තයා. අපනා නාම කියා හై? ගණේෂ්. ගණේෂ්. ඉතින් අපි බලමු දැන් සල්ලි අරන් යන්න තියෙන්නේ. Thank you. ඉතුරු සල්ලිත් හම්බුණා. ඔන්න ඉතින් බෑග් එක. බෑග් එකත් ගත්තා. Thank you. Okay. දැන් අපි යන් මෙතන ඉඳන් ගන්න ඕන තව බස් එකක්. දන්නේ නෑ කොහෙටද කියලා. අපි චෙක් කරලා බලමු. ඉස්සෙල්ලාම කන්න ඕනේ මොනා හරි. කාලය. මෙතන ලේන් 6ක පාරක් තියෙනවා. දැක්කම ලේන් 6ක පාරක් මේ ටිකේ. යම් බලන්න. ඔන්න මෙහෙම තමයි මේ පාරවල් තියෙන්නේ. ඉතින් කඩවල් මිනිස්සු ඉන්නවා. පොලිසියෙන් ඉන්නවා. කඩේකට යම් බලන්න. ඔන්න ඉතින් මේ කෑම කඩයක් තියෙනවා. අපි ගිහින් බලමු මොනවද තියෙන්නේ කියලා. මේ ඉස්සෙල්ලා එකට ගියා, ඒකේ තිබුණ නෑ මොකවත්. අපි ගිහින් බලමු මොනවද තියෙන්නේ කියලා. චිකන් චවුමින් හෝ ගයා. චිකන් චවුමින් එකක් ගන්න හදන්නේ. බලමු. सॉरी? हिंदी नहीं जाती है। බලමු අපි ඕඩර් එකක් දාන්න හදන්නේ. මෙනු එක තියෙනවා. ඉතින් මෙනු එක චිකන් චවුමින්. බලමු ඕඩර් එකක් දාලා. हाँ। Chicken chowmein. हाँ, चिकन चाउमीन। एक प्लेट। एक प्लेट। एक प्लेट। हाँ, एक और दे दो। एक प्लेट चाउमीन। ठीक है। और कुछ ठंडा cold drinks? Sorry? Cold drinks. No, thank you. No. බලමු චවුමින් එකක් ඔඩර් කරේ රුපියල් 180යි. ඒ කියන්නේ ලංකාවේ රුපියල් 440ක් වගේ. බලමු කාලා. චවුමින් එතකොට මොමෝ මෙහෙ හරි ප්‍රසිද්ධයි. ඉතින් බලමු කාලා මොන වගේද කියලා. Okay, thank you. ඔන්න අපේ චවුමින් එක ආවා. ඉතින් අපි රහ බලමු. ඔන්න චවුමින් එක තියෙනවා. වාව්. මේක නම් මාරම රහයි. මේක මරු. එහෙනම් කාලා ඉවරලා හම්බෙමු. ඔන්න ඉතින් කෑම කාලා ඉවරයි. දැන් යන්න හදන්නේ. අපිට පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මේ Okay, see you later. Thank you. Bye. අපිට පොඩි ප්‍රශ්නයක් තියෙනවා. අද නිවාඩු දවසක් මෙහෙ. ඉතින් බස් නෑ. බස් නෑ මේ නිවාඩු දවස් වලට. ඉතින් අපි දැන් ගිහින් බලමු කොහොමද යන්න පුළුවන් කියලා. තව කිලෝමීටර් 15ක් වගේ තියෙන යන්න. ලොකු දුරකුත් නෑ. 15කුත් නෑ මං හිතන්නේ. ගිහින් බලමු කොහොමද යන්න පුළුවන් කියලා. ඉතින් මාර ලස්සනයි මේ පැත්තේ. මේ බලන්නකෝ. යන්කෝ බලන්න. බස් එක ගන්න පිරිත් දන්නේ නෑ. එහෙනම් අපි ගිහින් බලමු බස් තියෙන්නේ එහා පැත්තේ. කන්නත්තන. අපි ගිහින් බලමු. බලමු අපිට වාහන කීපයක යන්න වෙන කතන්දරයක් තමයි තියෙන්නේ. අද බස් නැති හින්දා. कितना? कितना? No. අපි බලමු ගිහිල්ලා කීයක් වේද කියලා. විස්සක්? गुरु 12 15 जान्छ न। हँ? 12 15 जान्छ। 12 15 किप्पु हेर्न जान्छ। हँ? किप्पु हेर्न जान्छ 12 15 चाहिँ। Tanah Unsur. Dhanasur त। धनासुर त जाँदैन। जाना बजेर। तर पजेर 500 रुपियाँ एकजना। 500। 500? No. I will check, okay. 500ක් කියනවා මේ කිලෝමීටර් 4යි හරි 5යි හරි තියෙන 500ක් කියන්නේ ලංකාවේ රුපියල් 1200ක්. අපි බලමු. ඔන්න ඉතින් මේ ටවුමේ ඉඳන් කිලෝමීටර් 5ක් වගේ එන්න බයික් එකක් හම්බුණා. බයික් එකක් කොට ජෙට් එකක් හම්බුනේ. ආව නෙවෙයි ජෙට් එක වගේ ආයේ. ඉතින් කොහොම හරි තව කිලෝමීටර් 7ක් වගේ තමයි යන්න තියෙන්නේ. ඉතින් බලමු මේ පාරේ වාහනත් යනවා අඩුයි. අද වැඩේ තියෙන නිවාඩු දවස් ඒක අවුල. බලමු ගිහින්. මේ ලස්සනයි. දැන් මේ ගමකට තමයි යන්නේ. මේ ටිකක් ඇතුලේ තියෙන ගමකට යන්නේ. ගිහින් බලමු. ඉතින් ඔන්න ඔය බයික් එකේ තමයි ආවේ. මේ දැන් අපි ඇවිල්ලා ඉන්නේ මායා ඇකඩමි එකට. ඉතින් ඔන්න ඔහොම තමයි යාළුවනේ මම ඉස්කෝලේට ආවේ. එහෙනම් ඊළඟ වීඩියෝ වලින් අපි ඉස්කෝලේ ගැන එක්ස්පීරියන්ස් එක බලමුකෝ..